හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් ඔන්න මම තවත් knowledge sharing වීඩියෝ එකක් විදිහට ඔයගොල්ලන්ට පොඩි දෙයක් අරන් ආවා. මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ කොහොමද ඔයාගේ personal 3D project එකකට ඔයා කරන මාකර නිර්මාණයකට ඕනම විදිහේ game එකක තියෙන character එකක් එහෙම නැත්නම් car model එකක් වෙන්න පුළුවන් flight එකක් වගේ මේ model එකක් කොහොමද ඔයාගේ file එකට ඒ කියන්නේ ඔයාගේ project එකට ගන්න කියන එක. ඉතින් මේ තියෙන්නේ ගේම්ස් වලින් එක්ස්ට්‍රැක්ට් කරපු මොඩල්ස් මේ සයිට් එකේ තියෙන්නේ. මේ සයිට් එකේ නම තමයි ඔයගොල්ලන්ට මෙන්න මෙතන තියෙන ඩොමේන් එක p3dm.u ru කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ගේම්ස් වල තියෙන මොඩල්ස් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේකේ තියෙන වාසි සහ අවාසි කිව්වොත් ඉතින් ඔයාලට ඉක්මනින්ම අවශ්‍ය කරන මොඩල් එකක් මේ වෙබ්සයිට් එක හරහා ගන්න පුළුවන්. හැබැයි මෙතන ලොකු ගැටලුවක් තියෙනවා. මේක දැනටමත් යම්කිසි ආයතනයකට අයිති ප්‍රොපර්ටි එකක්. ඒ කියන්නේ මේක නීත්‍යානුකූලව ඒගොල්ලන්ට අයිතිය තියෙන එකක්. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා අපිට ඒවා ගන්න පුළුවන් වුණාට මේවා අපිට කමර්ෂල් ප්‍රොජෙක්ට්ස් වලට යූස් කරන්න බෑ. ඉතින් එහෙම යූස් කරොත් එතන ලොකු ගැටලුවක් තියෙනවා. නීතිමය පියවර ගන්න පුළුවන් ඔයාගේ ගේම් එකට ඔයා හදන ගේම් එකේ මේ වගේ මොඩල් එකක් තිබ්බොත් ඒ ආයතන වල. ඉතින් ඒක නිසා මම ඔයගොල්ලන්ට දෙන අවවාදයක් විදිහට තමයි කියනවා ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් වෙන්න සහ ඔයගොල්ලන්ගේ පර්සනල් මොන හරි නිර්මාණයකට මේවා යූස් කරාට කමර්ෂල් ප්‍රොජෙක්ට්ස් වලට යූස් කරන්න එපා. ඉතින් ඒක නිසා ඒක ගැන පොඩ්ඩක් කල්පනායෙන් වැඩ කරන්න. ඉතින් මෙතන තියෙන මෙන්න මේ මොඩල්ස් ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකේ ඕන කෙනෙක්ට රෙජිස්ටර් වෙන්න පුළුවන්. රෙජිස්ට්‍රේෂන් වලදී තියෙනවා pro accounts කියලා account එකක් තියෙනවා. මෙන්න මෙතන මේ නිල් පාට tag එක තියෙන. මේ තියෙන pro account එකක්. ඉතින් විශේෂත්වය තමයි මේකේ ගොඩක් තියෙන games වල models නිසා ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. textures එතකොට rig එක ඒ වගේ දේවල් එකම තමයි ඔයගොල්ලන්ට ලැබෙන්නේ. ඉතින් humanoid characters විතරක් නෙමෙයි මේ විදිහේ සත්තු ඉන්නවා. ඒ වගේම ඔයාලට weapons download කරගන්න පුළුවන් අවශ්‍ය කරන. ඊට පස්සේ එතනින් ගියාට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා flights වගේ දේවල් තියෙනවා. aircraft එතකොට tanks ඒ වගේ weapons වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය කරන character එක download කරගන්න පුළුවන් මෙන්න මේ website එකෙන්. ඒ වගේම මේකේ T-pose type එකේ characters ඒ වගේම A-pose වගේ දේවලුත් තියෙනවා. right. ඉතින් මෙතනින් ඔයාලට categories ගොඩක් තියෙනවා. ඒ වගේම මෙතන තියෙන blueprint කියලා වෙනමම section එකක්. මේ blueprint section එකේ ඔයගොල්ලන්ට යම්කිසි model එකක් මුලින් ඉඳලා හදන්න කරන ඒ කියන්නේ හදන්න අවශ්‍ය කරන blueprint එක මෙතනින් download කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි මේ website එකෙන් ගන්න තියෙන දේවල්. ඒ වගේම ඔයාට ඉගෙන ගන්න ආසයි නම් කොහොමද game එකක් ඇතුලේ තියෙන models extract කරලා එළියට ගන්න කියන එක මේ විදිහට ඔයාලට පුළුවන් මේ ටියුටෝරියල් කියන section එකට ගිහිල්ලා ඒකේ තියෙන ටියුටෝරියල්ස් ටික බලන්න. ඒගොල්ලෝ දාලා තියෙනවා කොහොමද ඒවා කරන්න කියන එක. ඒ වගේම programs කියන එක යටතේ ඔයාලට තියෙනවා ඒ අදාළ කරන games වලින් කොහොමද මේවා extract කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඒවත් බලන්න. ඒගොල්ලෝ අවශ්‍ය කරන tools දීලා තියෙනවා. මේක රෂියන් සයිට් එකක්. ඉතින් සමහර වෙලාවට ඔයාලට ගියපු ගමන් මේක ඉංග්‍රීසි වලින් පෙන්වන්නේ නැති වෙයි. මොකක් හරි page එකකට ගියාට පස්සේ මෙන්න මෙතන Google Translate එකේ automatically ඉංග්‍රීසි වලට convert වෙලා ඔයගොල්ලන්ට මේක පෙන්නයි. ඉතින් මම පෙන්නන එක model එකක් download කරන්නේ කොහොමද කියන එක. මම මෙතන යනවා sniper 3 කියලා මම මෙතන type කරලා enter කරනවා. එතකොට මට ස්නයිපර් 3 කියන ගේම් එකට අදාළ කරන මොඩල්ස් ටික මෙතෙන්ද නිකම්ම එනවා. සාමාන්‍ය ස්නයිපර් 3 එකට පැරලල් යන සමාන මොඩල්ස් තියෙන ඒවත් එනවා. ඒ ලින්ක් එක ක්ලික් කරන්න. ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන preview images කීපයක් තියෙනවා. මොන වගේ character එකක්ද කියලා. බය නැතුව download කරන්න පුළුවන්. මොකද මේකේ එහෙම ප්‍රශ්නයක් නෑ. මම download කරලා තියෙනවා. ඔයාට මෙතන පෙන්නනවා මේ මොඩල් එකේ මොනවද තියෙන විස්තර කියලා. උදාහරණයකට ස්කෙලිටන් එක කියන්නේ මේක රිග් එකක් තියෙනවද නැද්ද කියන එක ඒක තියෙනවා කියලා තමයි මේ කියන්නේ ස්කෙලිටන් කියන එකේ. එතකොට මොඩල් ෆෝමැට් එක FBX එකක් තියෙනවා, Cinema 4D ෆයිල් එකක් තියෙනවා, ටෙක්ස්චර් ෆෝමැට්ස් මොනවද, ටාගා ෆයිල්ස් තේ විදිහට තියෙනවා, DDS විදිහට, ස්පැකියුලර් මැප්, ඩිෆියුස් මැප්, නෝමල්. එතකොට මොඩල් එකේ ක්වොලිටි එක ලෝ පොලි. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් ෆයිල් එකේ සයිස් එක MB 53ක් කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන තියෙනවා
ඩවන්ලෝඩ් රිමෝට්ලි කියන එක ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට pages දෙකක් තියෙනවා. ඒ pages දෙකට ගිහිල්ලා media file වගේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙබ්සයිට් එකකින් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් එහෙමනම් ඔන්න ඕක තමයි ඔයගොල්ලන්ට මට කියලා දෙන්න අවශ්‍යතාවය තිබ්බේ. එහෙනම් හැමෝටම ජය වේවා. ඔයගොල්ලන්ට මොනවා හරි Blender ගැන එතකොට video editing ගැන වැඩිපුර දේවල් ගොඩක් ඉගෙන ගන්න අවශ්‍ය නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න පුළුවන් ඔයගොල්ලන්ට කැමති නම්. ඒ වගේම www.ediopack.lk කියන අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට වැඩිදුර consistently මොනවා හරි දේවල් වැඩිපුර ඉගෙන ගන්න අවශ්‍ය නම් personal mentorship එකක් අවශ්‍ය නම් ඔයගොල්ලන්ට අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා request කරන්න පුළුවන්. ඉතින් ඒ දේවල් ටිකත් මතක් කරන ගමන් අදට මම මේ වීඩියෝ එක නවත්තනවා. තවත් දවසක අලුත් knowledge sharing වීඩියෝ එකක් එක්ක ආයෙත් හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.